ගත්තොත් මම වීඩියෝ එක කරන්නෙම නෑ. හරි ගයිස්, ඉතින් මේ මල්ලිත් ඉන්න. හරි උඹත් කෑ ගහපන්, ඔක්කොම කෑ ගහපන්. හරි ගයිස්, ඉතින් අපි ඩිෆෙන්ඩර් එක විකුණන්න තමයි හදන්නේ. මං කියනවා එහෙනම් තාත්තා නෑ. හරි රණ්ඩු වෙන්න එපා බෝයිස්. අයියෝ මුන්දේ. මේ මොකද්ද යන්නේ BMW එක යන්නද? බෑ බෑ. BMW එක හොඳයි බං. එහෙනම් මේක යමු. මේක අදිනවා සුපිරියට මං ළඟත් තියෙනවා. හ්ම් ඒක යන්න යාළුවෝ ටික. ඕකේ. හරි ඉතින් දැන් ගයිස් ඒක අප්ඩේට් කරහන්. අප්ඩේට් බං. අප්ඩේට් බං. අයියෝ බැරි හරි ඕක දාන්න. එකක් දාහන් එකක්. යාළුවනේ. අනිල මාමා. හරි මොනවා වුණොත් යාළුවනේ. කහ පාටට කහ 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 පල්ලෙහාට ටිකක් ටිකක් පල්ලෙහාට. අයියෝ බං උඹ මොකද්ද බං බලන්න ඕක හදහන්. ආ ඔය පාට හොඳයි. ආ ඒක සෙට් එක සෙට්. හරි පාට මාරු වෙන එක දාන්න. ඕකේ ගයිස් හෝන් හෝන් වර්ග මොකක් වුණත්. ඒ සද්දේ දාන්න යාළුවනේ. ආ සද්ද සෙටින් එකකින් ඊළඟට දාලා දෙන්න. ඉඳපන් බං උඹට මොකද්ද තියෙන තදියම තව ඔච්චර. ඒ ස්පොයිල් එකට යාළුවනේ. හරි හරි ඉඳහන් බං. යාළුවනේ අන්න ඒක සුපිරියක් ඈ යාළුවනේ. ගයිස් can දෙක ගහමු. Can මෙන්න මේක සෙට්. Can දෙක. උඩට මොකද්ද ගහන්නේ? මේක ගහනවද? මේක ගහනවද? මේක ගහනවද? මේක? ඔව් හොඳයි. මේක. මේක හොඳයි යාළුවනේ. ඒක ඔව් ඒක හොඳයි යාළුවනේ. මල් කෑල්ල වගේ ආයි ඉතින් යාළුවනේ. හරි ගයිස් දැන් ඉතින් මම සෙටින් වල සවුන්ඩ් එක හදන්න ඕන. මියුසික්. ඔන්. නෑ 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 නෑ. මොකද්ද බං මේකේ මියුසික් ඔන්. ආ ආ අර පදිනවා. පදිනවා පොක පදිනවා බං. මේ මුගේ මොකයි සද්ද සීන් එකක් තියෙනවා. ඒ බං නහය මෙහෙම කරන්නකො ඊ කෙරුවා වගේ. ඊ කෙරුවා වගේ කරන්න. ඇයි නෑ මට කෑ ගහන්න. ආ කෑ ගහන්න. ඌ ඌ මට සිරි. බයි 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 බයි. කඳුළු ගාව. උඹ නේ කිව්වා කරන්න. මේකේ මියුසික් සීන් එකක් නැත. හරි ඉඳ ඉඳ. ඔව් පාරක් තෝරන් කැමති ඈ. මට සිරි. ඔෆ් රෝඩ් පාරක් නෙමෙයි. ආතල් පාර. හරි ගයිස් ඉතින් යන්න යන්නේ. ගයිස් ඉතින් ගයිස් අපි යන්න යන්නේ. ගයිස් මුන්ට ආතල් පාරක. ගයිස් නේ බං. ගයිස් මේ මූ කියන යන්න වීඩියෝ එක දිග එක දිගට දාන්න හොඳ නෑ. මේ බලන්නකෝ. ඒත් කමක් නෑ අපි දානවා අද. අද දානවා. ඔව් අද දානවා. එක පාර්ට් 2 දුන්නා. පාර්ට් 2 එක වෙනවා. දැන් මේකේ පාර්ට් 1 පාර්ට් 2. පලයන් බං. එහා පැත්තෙන් නගින්න. ආ ඔතනින් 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 බං. අයියෝ පුට නම් මහා අම්මට සිරි. මට සිරි යාළුවනේ. අන්න ඔහොම යන්න ඕන. ගයිස් සවුන්ඩ් එක තිබ්බා නම් ඇහෙයි. මේ සවුන්ඩ් එකට මොන හරි වෙලා තියෙන්නේ ගයිස්. ගයිස් පේනවනේ ඉතින් වාහන එනවට එනවා. අම්මුගේ තරු වගේ හිමීට යන්නේ. කිව්වනේ තොට ඇහුවේ නෑනේ. Can එකක් ගහන් යමු කියලා. ආ ආ ආ කොහෙද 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 ආ ආ ආ හරව ගනින් දැන්. ගයිස් මේකේ පාර එන්න දිගයි මේ පේනවනේ තනි කර වංගු ටිකක් තියෙන්නේ. අපිට මෙතනින් මැච් එක ඉවරයි නෑ පාර්ට් 1. හරව ගනි අයියෝ. මටත් පිස්සු වැදෙනවා මූ ගහන දිහා බලන් ඉඳලා බං. ඔව්. ගයිස් අපි දෙන්නට පිස්සු වැදෙනවා බං. ගයිස් මගේ චැනල් එක YT මොකද්ද බං? YT. SU YT ගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ ගයිස් SU එක් දෙවෙනි චැනල් එක නේ SU. ඔව් SU දෙවෙනි චැනල් එක SU boy. මගේ එක SU YT. ඔව් යාළුවනේ. ළඟින් යන්නේ ළඟින්. ළඟක ළඟින් ගයිස් වීඩියෝ වැටෙන්නේ මේ වීඩියෝ එක විතරයි. මේ ගේම් එක වීඩියෝ විතරයි නේද? ඔව්. යාළුවනේ අපි තව වීඩියෝ එකක් දාන්නම්. පාර්ට් 2. ඔව් යාළුවනේ. ආ හරිනේ මං මොනවා කළත් දන්නේ නෑ ඇවිත්. ඒ ඔච්චර වාහන තියෙන්නේ නෑ බං. මං වාහන ප්‍රතිශතක වැඩි කරා. අඩු කරපුවම එක වාහනයක්වත් එන්නේ නෑ. වැඩි කළා හොඳයි නේ. මට ගයිස් ඕව ගානක් නෑ මට කියව අඩු කරාම කීයක් දෙන්නේ? අඩු කරපුවම වාහන එන්නේ නෑ. අඩේ ඕක අරක වගේ නෙමෙයි බං. ඔබ තාත්තා යනවද බං? ඈ? ඔය නම් අමින මං. ඔය අමින මං. හරි හරි යන් යන් ඔව් ඔව් මොනවද කරන්නේ උඹ? කොහෙටද අපි යන්නේ දැන් යාළුවනේ? යාළුවනේ කො මැප් එක කොයි පැත්තටද තියෙන්නේ? හරව ගනින් අර හෙට්ට යන්න ඕන. මෙහෙටද? මෙහෙටද? නෑ බං අර පැත්තට. පේනවනේ අදින්න කොහෙද බං? ගායිස් මේ ගේම් එක සුපිරි. මේක මොකද්ද? ඊමේල්. නෑ බං. මොකද්ද මං නම? සුපිරිම ගේම් එකක් යාළුවනේ. Car driving online. Car driving online. Online game එකක් මේක. කට මොනවක් කමන්නේ. ඕ ඕ යාළුවනේ. යාළුවනේ. ගායිස් ඔයාලා බස් ඉන්දුනීසියා දන්නවනේ. බස් ඉන්දුනීසියා එකෙන් හදන කාර් ගේම් එක. ගායිස් මේක සල්ලි දිහා පොඩ්ඩක් බලන්න. අපි දෙන්නගෙත් මගෙත් ඔහොම තමයි. අපි ගායිස් සල්ලි අන්ලිමිටඩ් මනි කරලා තියෙනවා. අපි Play Store එකෙන් නෙමෙයි මේ ගේම් එක ගේම් දාගත්තේ ෆෝන් දෙකේම. අපි දාගත්තේ Google එකෙන්. ඔව් අපි තුන් දෙනාම දාගත්තේ Google එකේ. ගායිස් දැන් ඉතින් අන්ලිමිටඩ් තුන් දෙනා කියන්නේ මල්ලි ගහන්නේ මල්ලි ගහන්නේ මේකෙන්. මේක අපේ ගායිස් මේකේ සවුන්ඩ් එක මොන හරි වෙලා තියෙන්නේ. සවුන්ඩ් එක මොනවද වෙලා? ඒ ළඟින් ගියා. ළඟින් නෙමෙයි වැදුන. උඹ වැරදි පැත්තට හරවන්නේ කුබ්බෝ. සුක්කානුවෙන් අල්ලගනි. ආ හරි. මුට ඔහොම හරියන්නේ නෑ බා. ආ ඔහොම පලයන්. කවුද මම අන්තිම වෙනකන් යන්නේ? සබ්ස්ක්‍රයිබ්, ලයික්, කමෙන්ට්, ෂෙයා කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික්, කමෙන්ට්. මං බැලුවා උඹ බස් එකක් වුණාද කියලා. ගායිස් පේනවනේ බස් ලස්සනයි ඉතින් කියන්න දෙයක් නෑ. ගායිස් ඉතින් මගේ චැනල් එකේ නම් මං ඔයා ෆ්‍රී ෆයර් වීඩියෝ දානවද? ගායිස් මගේ ඔව්, අපිත් දානවා. ලෙවල් 20 ඇකවුන්ට් එක මං අතින් ඩිලීට් වුණා පණ්ඩිත වැඩක් කරන්න ගිහිල්ලා. ඔව්, මුට පිස්සුනේ. දැන් ලෙවල් 2 ඉඳලා තමයි ආයේ යන්නේ ඉහළට. පිස්සු, දැන් ඉතින් පිස්සු. කරන්න දෙයක් නෑ. ඔහු නාය ගිහිල්ලා යාළුවනේ පාරේ නෑ. නාය ගිහිල්ලා නෙමෙයි බං පැල හිටවලා. නාය ගිහිල්ලා බං උඩින් චුට්ටක්. නාය යන්න පිස්සුද බං? ඔතන කන්දක්නේ තියෙන්නේ. ඒ මයි වගේ කාර් එකක්. කාර් එක බලකෝ තෙල් 63. අර අපි යන දිහා තෙල් තිබ්බොත් හොඳයි. ගායිස් අපි මේ ට්‍රිප් එක ගැන මේක ට්‍රිප් ගිය හැකි. කට්ටිය කියන විදිහට වැඩ කරවු හැකි. ඒත් එහෙම කට්ටිය කියන්නේ යාළුවේ අද දන්නේ කාර් එක. කාර් එක ඇයි දන්නේ අදින්නේ නැත්තේ? අරක නම් අද්දව්වා. ඒක අදිනවා බං මේක ඇයි බං අදින්නේ? අඩේ බං උඹ වෙන කොහෙවත් දාගෙන නේ ඔය හරවන්නේ ඔය කොහෙද? සුක්කානෝ යට තියෙන්නේ උඹ උඩ හරවන්නේ. මං උඩ මේ හැරවෙනවා. ඒ ඕන් මොනවා ඕවා ගන්න එපා. කමක් නෑ. ආ ආ ආ. ගායිස් අපි නයිට් එන්න නයිට් වීඩියෝ. ඔව් යාළුවනේ අපි තව වීඩියෝ එකක් ඔයාලට දාන්නම්. මේ පාට් ඒකත් 1 එක. බලන්න. පාට් 1 එක මේක. මේ මගේ තාත්තා චිප්ස් ටික වතුර ටික බොමුද කියන්නේ? බොමු. වතුරෙත් ඉවරයි චිප්ස් ඉවරයි. ඕහෝ කොහෙද යන්නේ? එහෙනම් මොනවද කරන්නේ? ඕහෝ ඕහෝ ගායිස්. කන්න ඕනේ නෑ බං, බොන්න ඕනේ නෑ. මේ බලකෝ කන්න ටිකයි. ගායිස් දැන් නම් අපේ පොට් එකට ලං වීගෙන එන්නේ. උඹ ගහපන්, උඹ ගහපන්, උඹ ගහපන්. උඹ ගහපන්, සද්ද ඇති කරපන්, සද්ද ඇති කරපන්. මෙතන සද්ද. ගායිස් ඉතින් කෑ ගහන සද්ද ඇහෙනවා ඇති. ඒ අපිට නෙමෙයි ගායිස්, ඒ අපිට නෙමෙයි. ඒ අපිට නෙමෙයි. අපිට නෙමෙයි. අපිට නෙමෙයි, අර වෙන කාටද? තේ චුට්ටක් තියෙන්නේ යාළුවනේ. හෝන් එකේ සද්ද ඇහෙන්නේ නෑ ගායිස්, මොකක් හරි සීන් එකක් තියෙනවා. මේ පොඩ්ඩක් ඔය කාර් එක පැත්තකින් නවත්තන්කො, නවත්තන්කො, පැත්තකින් නවත්තන්කො. නවත්තන්කො ඔතනින්. ගායිස් පොඩ්ඩක් ඉන්න සවුන්ඩ් වෙන විදියට හදලා දෙන්න බං. මේ මොකද්ද හරි කරලා නැත්තේ මුන්. ආ ඉතින් ඇහෙයිද? දැන් බලමු. ඇහෙන්නේ නෑ ගායිස්. ආ ටෝච් එකක් ගැහුවා. ගායිස් මේ ගේම් එකට සවුන්ඩ් එක ඇහෙන්නේ නැද්ද කොහෙද? සද්ද ඇහෙන්නේ නෑ මචං. බලමු. හෙඩ් එක වැදෙනවා යාළුවනේ. සිග්නල් ලයිට් ඔෆ් කරන්න. යාළුවනේ බලන්න. ගයිස් මේ ගේම් වල විතරයි සද්ද නැත්තේ. ඔව් ඈ ඔක්කොම එක තියෙනවා අනිත් ඒවා. අවුලක් නෑ ගේම්. ඕ කොල්ල නෑ. කොල්ල නෑ කියන්නේ වැදුන්නේ නෑ. කොල්ල අම්මටි නෙමෙයි. වන්ඩි ගයිස් ඉතින් මගේ වීඩියෝත් වැටේ. ගයිස් ඒකත් සර්ප්‍රයිස් කරන්න. යොන වේගේ. යන වේ කියන්නේ රතු කට්ට නාමත් ගාලා කාබන් කඩනවා ඉතින්. ගයිස් මේ පාරේ මං අන්තිමේටම ඇවිල්ලා නෑ. තෙල් කීයක් තියෙනවද? තෙල් තියෙන්නේ 34යි. යන තැන තෙල් තිබ්බොත් හොඳයි බං. 33යි බං. ඔව් බං. යමන්කෝ ළඟයි. මේ කොහෙද තෙල් ගයිස් තියෙන මේක තැන් ගියර් පහම දාලා තියෙන 24 ඒ නේ කොහෙද බං යන්නේ. තෙල් තියෙන්නේ? දහංකෝ බං තෙල් සෙඩ් එකක් මං ගහලා දෙන්නම්. අත් පටන් ගද්දි තැන තමයි තියෙන්නේ. ඊට පස්සේ ඕක වොච් එකක් දාලා ගයිස් කාර් විකුණන්න නැතුව හැදුව හැකි. ඒත් අපි විකුණනවා වන්දි. ඒ ගයිස් කැඩිච්ච කාර් එකක් දුන්න හැකි 45,000කට, 49,000කට, 60,000කට, 45,000ට වඩා ඉහළින් දුන්න හැකි. නේ? අපි හදලා දෙන්න ඕනේ නේද? හදන්නේ නිකන් කැඩිච්ච පිටින්ම මේ මාරු කරන්න කොහොමද බලන්න. වාහන මාරු කරන්න. ඉස්සරහා මූණ කරන්න කොහොමද? කොහොමද ඕන? මෙහෙමද ඕන? හොඳ. අම්බේ. ගායිස් මේක 18 වංගුවද අන්න වන්න ඔන්න හොඳයි. ආ. යාළු. හොඳ ගායිස් ඉතින් ගැමිය. ආ හා කොහෙ කන්දේ යන්නේ කන්දේ. ඔහොම යන්න බෑනේ බං බොරු මයිසි දාන්න එපා ඔය නිසා. ඔහොම පලයන්. මොනවද බං ඔබන්නේ? ආ ඔහොම රිවර්ස් එකට ගනින් බං. අයියෝ. අයියෝ බලපන් බං මූ. කොහොම හරි. හානවා බං මූ. මූට හම්බෙන කාර් නිකන් යකඩ දුහද මේ හැප්පුණත් ඇඹෙන්න. අර අර අයියෝ. මෙහෙට ඈ. අයියෝ බං. මං ගන්න. අඩේ බං උදි ටයර් දී බං. නං ගොස් සෙඩ් එකක් නන්නේ. ගායිස් මුට ඩ්‍රයිවිං කියලා මේ දෙන්න රතු කට්ට පෙන්නනවා බං. කෝ ආ ඉවරනේ ඉතින් එතනම නතර වුණොත් සක තමයි ඈ. ගායිස් මුන්ට ඩ්‍රයිවිං කියලා දෙන්න කියන අය හිනා මූණක් දාගෙන යන්න. අන්න හිනා වෙන මූණක්. යාළුවනේ අපේ තෙල් ඉවර වෙන්න යන්නේ. තෙල් වල තත්ත්වය බැලුවොත් තෙල් 16යි තියෙන්නේ. මේ මූ තෙල් හොඳට එන්න තිබ්බා. මූ මේ අස්සගෙන අඩේ බං උඹ ඔහොම ගියොත් තෙල් ඔක්කොම ඉවර කරගන්නවා බං. ඇයි මෙහෙම? ඔහොම ගියොත් තෙල් වැඩි බං. ඒ නිසා තමයි මෙහෙම යන්නේ කියන්නේ. මේ මෙහෙම ගියාම තෙල් කට්ට පෙන්නනකොට අඩු වෙන්නේ නෑ. හරි ගායිස් ඉතින් අපි අපේ නෑ බස් නැවතුම් පොළට ආවා. ගායිස් කියන්නකෝ ඉතින් නෑ කියලා අරක. ආ ඔතනින් එහා නෑ බං, ඔතනින් එහා නෑ. එයා හරවගනින් ඔහෙ. තෙල් නෑ නෑ හරවගනි, හරවගනි, හරවගනි. දැන් මායි පල්ලෙහාට යන්න. හරි ගායිස් මිනිහා බහින්, මිනිහා බහින්, මිනිහා බහින්. හරි ගායිස් ඉතින් අපි පාර්ට් 2 එකෙන් මේකෙන් බං. අපි පාර්ට් 2 එකෙන් යනකම් අපි යනවා. බයි.